ආයුබෝවන් සුබ දවසක්. මම මේ බොක්සර් බයික් එක දැන් මීට සති දෙකකට වගේ ඉස්සෙල්ලත් දැම්මා. ඒත් විකුණුන්නේ නෑ. ගොඩක් අය බලලා තිබුණෙත් නෑ. ඉතින් මම මේ නැවත වතාවක් පළ කරන්නේ කවුරු හරි ගන්නවා නම් මිල පොඩ්ඩක් අඩු කරලා දෙනවා. ඇත්තටම මම 1.20යි දැම්මේ. මේ බයික් එක 1.10ට දෙනවා. මේ බයික් එකේ අඩුපාඩුවක් තියෙන්නේ ඇත්තටම ලයිසන් අවුරුදු 6ක නෑ. ඉතින් මං දුම් සහතිකෙත් අරගෙන ලයිසන් කරන්න ගියාම විමර්ශන වාර්තාවක් තියෙන්නේ කිව්වා. ඉතින් ඒ නිසා කොළඹ යන්න ඕනේ. මං ඒකට ගියේ නෑ. ඉතින් කවුරු හරි මේක ට්‍රාන්ස්ෆර් කරගෙන ගන්න කෙනෙක් ඉන්නවා නම් ඒ විමර්ශන වාර්තාව අරගෙන ලයිසන් කරන්න පුළුවන්. ගන්න කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. නම්බර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. බයික් එක විකුණුනාම නම්බරය ඉවත් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ බයික් එකේ අඩුපාඩුවකට තියෙන්නේ පිටිපස්සේ රිම් එක චූටි තැනක පොඩි දිරුමක් තියෙනවා. ආයෙ වෙන නම් ලොකු අඩුපාඩුවක් නෑ, චේන් කේස් තියෙනවා. මේ බයික් එකේ ටැංකියටයි කබ් දෙකටයි පේන්ට් කරලා තියෙනවා. ඉන්ජින් එකත් සාමාන්‍ය තත්ත්වයේ තියෙනවා, දුවන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ බයික් එක ගන්න කැමති නම් මට කතා කරන්න. ඒත් එක්ක මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ගොඩක්ම ස්තුතියි.